ඔන්න යාළුවනේ මං කිව්වා වගේම පෙරහැර බලන්න ගියා. මට පුළුවන් තැන් වලින් වීඩියෝ කරා ඔයාලට පෙන්නනවා. ලස්සනයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා යන්න. ඉතින් මගේ පොරොන්දුව මං ඉෂ්ට කරා. බලන්න වීඩියෝ එක ලස්සනයිද කියලා. ඉතින් සිවා කියන්නේ පොරොන්දු ඉෂ්ට කරන කෙනෙක්. පොරොන්දු වුණොත් පොරොන්දු වුණාම තමයි. වීඩියෝ එක ඇත්තටම ලස්සනයි නම්. ඒ කියන්නේ තව පෙරහැර ඉවර නෑ. පුළුවන් තැන් වලින් වීඩියෝ කරා. ඒ කියන්නේ සෙනඟ එච්චරටම වැයිබර කාලගුණෙත් තිබ්බ නිසා මම යනවා කිව්වොත් යනවා අනිවාර්යෙන්. මාතලේ දෙයක් තිබ්බොත් අනිවාර්යෙන් මම යනවා. ඒවා බලන්න, වීඩියෝ කරන්න, ඔයාලට පෙන්නන්න. ඉතින් මට පුළුවන් විදියට ගියා, වීඩියෝ කරා, පෙන්නවුවා. මේකේ සහභාගී වුණු සියලුම දෙනාට ගොඩක් ස්තුතියි. මෙතන ඇවිල්ලා කවුරු හරි මාව දැකපු කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඇවිල්ලා හිටියා. ඔවුන් සාක්ෂිත් එක්ක මම ඔප්පු කරනවා. ඉතින් ඇත්තටම පෙරහැර ගොඩක් ලස්සනට තිබ්බා. අපි ආවා බැලුවා. මම එද්දි ඇත්තටම මේක තිබ්බේ චිල්ඩ්‍රන් පාක් එක ළඟ. එතෙන්ටම ඇවිල්ලා, ඒ කියන්නේ මම වැඩ ඇරලා ඇවිල්ලා පොඩි කට්ටිය එක්කගෙන ගිහිල්ලා ඔතෙන්ට යද්දි.